බීච් එකේ ඉන්නේ. හරි අමාරුයි බං. ඌ වරයි. සුන්දර වෙරළ තීරයක පහස විඳින්න අපේ අසිත ඉන්නවා. අපි බලමු ගිහිල්ලා. මොකද්ද කියන්න තියෙන්නේ ඔයාට? මට හරිම සතුටුයි. දරුවෝ ටික පේනවා. දරුවෝ ටික පේනවා ගැම්මට එනවා. තාම පටන් ගත්තේ නෑ සීන් එක. මොකද්ද උඹට කියන්න තියෙන්නේ මේ සම්බන්ධ? මට කියන්න තියෙන්නේ අද මාරම උද්යෝගිමත් දවසක්. ෆ්‍රෙෂර්ස් එකේ පළවෙනි දවස. මොකද කරන්නේ අද? අද අපි හොඳ තරඟයක් අනිවාර්යෙන් හොඳ තරඟයක් දීලා අපි මේ චැම්පියන්ෂිප් එක ජයග්‍රහණය කරමු. කෙම්. ඔව් හරිදු. මොකද්ද කියන්න තියෙන්නේ? මවුන්ට් එවරස්ට් මට මොකුත් වෙන්නේ නෑ. ඒක ඉවර වෙලා කියන්න. මොකද්ද කියන්න තියෙන්නේ? කලබලයක් නෑ. හිමීට ගහනවා. උඹට මොකද්ද කියන්න තියෙන්නේ? දිනනවද කොහොමද? ගැම්මක් තමයි. අපිට පුළුවන්. කෙම්. මොකද්ද කියන්න තියෙන්නේ? කියන්න තියෙන්නේ මෙතෙන්දි නෙමෙයි පිච් එකේ ඉන්නේ. වෙලා තියෙන්නේ මොකද්ද කියලා දැන්? කියපන් පැහැදිලිව විස්තරේ. අපිට ඩ්‍රෝ එකේදී බයි එකක් සෙට් වුණා. මට හම්බුනේ හතර. හරිදු. මොකද්ද තත්ත්වය ගැන මොකද කියන්න තියෙන්නේ? සංදීපගේ අපි මේකප් වැඩසටහන තමයි මේ සිද්ධ වෙන්නේ මෙතන. වැව්. පළවෙනි ටැටූ එක. අම්මා. ඔව් ඇරියන් ගැම්මට. කැමරාවට හසු කරගන්න ඕනේ. අම්මාට. ටට්ටරරාරා. මුට නම් ඒ ස්පොන්ජ් එක මදි. ඉතින් නමුත් බලමු. ඒ කොල්ල විද්දන් නැතුව හිමිසර් වැඩි කරන්නේ. ටැටූ ගහනවා ටැටූ. මේ අපේ ගෙස්ට් ඉන්නේ මේ. ඔව් මේ මට මුලින්ම ගහන්න ඕනේ බං මං ඩොලර් කීයක් වියදම් කරන්ද? ආවේ මෙතෙන්. මේ සුදු පාට තියෙන්ද නැද්ද? ඔය මේක යවන්න ක්‍රමයක් තියෙනවා. හෙට ලෙක්චර් සුත් යන්න විද්දන් නෙමෙයි. ඒක අර මොකද තමයි අපේ පරීක්ෂණ මීයා. ඒක යන්නෙත් නෑ බං. මුදා පරීක්ෂක මීයා. කෝ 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 පෙන්නන් ගැම්මට. අම්මා, ඒ අම්මට. ඔය පේන්නේ. අම්මට. පොඩ්ඩක් කතා කරන්න ඉතින් අපි කතා කරමු. ආයුබෝවන් කියන්නේ මම ගෙස්ට් කෙනෙක්. මොකද්ද කතා කරන්නේ? ඉංග්‍රීසියෙන් කතා කරමු. මේ ගෙස්ට්ලා ඉන්නේ අපි. වෙනස් කරලා දේශපාලන. මේ ගෙස් කෙනෙක් ඇවිල්ලා ඉන්නවා මේ. මං බලන්න ඔය මල්ලිලා මොකට ක්‍රීඩා කරනවද. ඔව් මේ ගැට ගහගන්න. අඳුරන්න පුළුවන්ද? නල්ලේ ගැට ගහගන්න. නල්ලේ නල්ලේ. එක පටිය. ඔය වට්ටන්න එපා. රැන්ඩම් ක්ලික්ස් නාලිකාව නරඹන්න. ඔය අනිත් පැත්ත කන පිට. ආ සෝරි. මොනවද කියන්න තියෙන්නේ? අවසර තියෙනවත් දැන් නෑ. හොඳට ප්‍රැක්ටිස් කරන්න. එහෙට කොණ්ඩේ ටිකක් දැම්මම ලස්සනම ලස්සනයි. ඔව් මේ උඩ වැඩි නැද්ද? සම කක්ක බර හිටිය කොල්ලෙක් හම්බුණා. බඩේ අමාරුව හැදිලා. මොකද තත්ත්වය? ඇත්තටම බඩේ අමාරුව තමයි. එහෙම කියලා අපිට ජය වේවා. මට බයයි පිටිය මැදදී වැසිකිළි යෑමේ අවශ්‍යතාවයක් වෙයිද කියලා. ඒ පමණයි මට ඇති බය. වරෙන් කෙම්ම ගැම්ම කන්න බේටා කියලා කිව්වේ. ගැම්ම කල්ලනවා. ආ කෙම්ම ගහලා වරෙන් ගැහුවා. ගහලා වරෙන් ඈ කොල්ලෝ ඉන්නවා සැපේ. කොල්ලෝ සැපේ ඉන්නේ. කී එකක් දෙන්න යන්නේ. උඹට මොකද්ද හිතෙන්නේ? හරි අමාරුයි බං. ඌ වරයි. උඹට මොකද්ද හිතෙන්නේ? මට පට්ට සෑහල්ලුවක් දැනෙනවා. අම්මාට සිරි මුස්ලිම් කොංග්‍රසයක් වෙනවා. මට සම්ප්‍රාප්ත වෙන අපිට පේනවා. Hello. Hello. ගිහලාට ඉන්න එකාට අරිනවා. මොකද්ද කියන්න ඕනේ? උඹට හිතෙන දේ කියහන්. මට මොකුත් හිතෙන්නේ නෑ. හිතුනහම කියහන්. උඹට මොකද්ද හිතෙන්නේ? තත්ත්වය බරපතලයි. හැබැයි ෂේප්. හරි හරි ආයි පුළුවන් ආයි පුළුවන් ආයි පුළුවන් ඊළඟ එකේ ගෙනියන. කියලා පලයන්. අම්මා කල්ලබෝ..